හායි යාළුවනේ, හැමෝටම සුබ නව වසරක්. ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ෆ්‍රී ෂොප් අපේ YouTube channel එකට. ඉතින් අලුත් අවුරුද්දේ දාන පළවෙනි වීඩියෝ එක, ගිය අවුරුදු වල අපේ ගිය අවුරුද්දේ ගොඩක් අඩුපාඩු වුණා. ගොඩක් අතපසු වුණා, දැනටත් වෙනවා. මේ අවුරුද්දේ ඉස්සරහට ඒ අතපසු වීම්, ඕඩර්ස් වරදින ඒවා, ප්‍රයිස් අඩු වැඩි වෙන ඒවා ඉක්මනට හදාගෙන ඔයගොල්ලන්ට හොඳ සර්විස් එකක් දෙන්න මේ අවුරුද්දේ අපි වැඩි වැඩියෙන් වැඩ කරනවා. ඉතින් අද වීඩියෝ එකට යන්. අද අපි ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ අපි කලින් ගෙනාවා කූඩාරම් නෙට් එක. ඉතින් ඒකේ නිදා ගන්න කොටසෙත් නෙට් එක තියෙනවා සම්පූර්ණයෙන් වට වෙලා තිබ්බේ. ඒක අපි 2600කට දුන්නේ. ගොඩක් කට්ටිය කිව්වා නිදා ගන්න කොටසේ නෙට් එක නැති අකුලන නෙට් එකක් ගේන්න කියලා. ඉතින් අපි ඔන්න අරගෙන ඇවිල්ලා තියෙනවා. මේ නෙට් එක රුපියල් 2000ට තමා 2000ක් වෙන්නේ. ඉතින් මේ විදියට අකුලලා ඕන තැනක අරගෙන යන්න පුළුවන්. මෙච්චරයි වෙන්නේ. මං දැන් මේක ඇඳට දාලා පෙන්නන්නම්. මේ තියෙන අපේ හයේ පහේ ඇඳක්. මේ අපේ දාලා තියෙන්නේ අපි ඔයගොල්ලන්ට බෙඩ්ෂීට් වීඩියෝ එකෙන් ගෙනාව රුපියල් 2200 ටසල් බෙඩ්ෂීට් එක. ඉතින් බලන්න මේකේ ලස්සන කොහොමද කියලා. මේකට කොට්ටොරු දෙකකුත් එනවා. ඔයගොල්ලන්ට දැන් මේක දැම්මට පස්සේ කොහොම බලන්න කොහොමද කියලා. මේ විදිහට තමා නෙට් එක උරෙන් එළියට ගත්තට පස්සේ තියෙන්නේ. මෙන්න මේ විදිහට. මේකේ මෙන්න මේ විදිහට මේක දිග අරින්න තියෙන්නේ. ඕන කෙනෙක්ට මේක දාගන්න හරිම පහසුයි. මෙහෙම දාගත්තා. හරි, මේ මං දාන්නේ එතකොට අපේ හයයි පහේ ඇඳට. ඉතින් පළල මෙන්න මේ විදිහට නෙට් එක තියාගෙන ඕගොල්ලන්ට තියෙන්නේ මෙහෙම මෙන්න මේ අග්ගිස්සේ අන්තිම එකෙන් අල්ලගෙන මෙන්න මේ විදිහට දාගන්න තියෙන්නේ. ඉතින් හයයි පහේ ඇඳට දැම්මහම මේ විදිහට තමා තියෙන්නේ. ඒ කියන්නේ ඇඳේ පහ පළල නෑ මේක. හය දිගට තියෙනවා. පහ සම්පූර්ණ පළල නෑ. හතරක් වගේ තමා තියෙන්නේ. ඒ කියන්නේ මෙට්ටේ උඩින් මෙහෙම තියන්න පුළුවන්. මේක ඇඩ්ජස්ට් කරගෙන මෙට්ටේ උඩින් මේක ඇඩ්ජස්ට් කරන්නත් පුළුවන් චුට්ටක්. ඒ කියන්නේ අඟල් 3-4ක් මේක ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන් ඕගොල්ලන්ට ඕන විදියට. මෙතනින් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් මේ විදියට තමයි හයයි පහේ ඇඳකට දැම්මහම තියෙන්නේ. සම්පූර්ණ මෙට්ටේ වැහෙන්නේ නෑ. ඒ කියන්නේ පහක් පළල නෑ මේක. තියෙන විදියට අඩි 4ක් වගේ තමා තියෙන්නේ. ඔන්න මං චුට්ටක් මේක මැරලත් පෙන්නන්නම්. මේක අකුලන්නත් හරි ලේසි. මෙන්න මේ විදියට අකුලන්න තියෙන්නේ. අකුලලා මේ දෙපැත්තෙන් මෙහෙම කරගත්තා. උරේට දාලා ගෙනියන්න තියෙන්නේ. මං දැන් මේක පළල මැනලා පෙන්නන්නම්. එතකොට ඔයගොල්ලන්ට තවත් ලේසි. හරි, මං මේක මැනලා පෙන්නන්නම්. අඩියයි දෙකයි තුනයි අඩි 4යි අඟල් දෙකක් විතර වගේ තියෙන. ඒ කියන්නේ 4 සයිස් එක තමයි තියෙන්නේ. මං ඔයගොල්ලන්ට කිව්වා වගේ පහේ මෙට්ටේ සම්පූර්ණයෙන් වැහෙන්නේ නෑ. පහේ මෙට්ටේ උඩින් දාගන්න පුළුවන්. එතකොට 4 ඇඳට තමයි ගොඩක් හරියන්නේ. හයේ ඇඳකටත් ඒ කියන්නේ දිග ඇති පළල තමයි මදි. උඩින් දාගන්න පුළුවන්. මෙට්ටේට සීට් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති විදියක් මේක ඒ කියන්නේ මේකේ නිදා ගන්න කොටසට නෙට් එක එන්නේ නෑ. හරි ලේසි පහසුයි. රුපියල් 2000යි වෙන්නේ. කැමති කෙනෙක්ට ගන්න පුළුවන්. ඩෙලිවරි එක රුපියල් 400යි. මෙහෙට ඇවිල්ලා වුණත් ගන්න පුළුවන්, නැත්නම් ඔයගොල්ලන්ට ඩෙලිවරි කරගන්නත් පුළුවන්. හරි, එහෙනම් දැන් දිගින් දිගටම අපි වීඩියෝ අරගෙන එන්නම්. මේ ටිකේ වීඩියෝ පොඩ්ඩක් නොදා හිටියේ අපේ 500 සේල් එකේ හින්දා චුට්ටක් හිර වෙලා හිටියේ මේ දවස් ටිකේ. ඕඩර්ස් වැඩිපුර ඇවිල්ලා. ඒකින්ද දැන් චුට්ටක් බැලන්ස් කරගෙන යනවා. ඕඩර්ස් හම්බුනේ නැති අය ඉන්නවා නම් අපි ඒගොල්ලන්ට කෝල් කරලා කියන්න. මොකද මේ ගොඩක් ඕඩර්ස් ඇවිල්ලා තිබ්බා රිප්ලයි කරගන්නත් බැරි තරම්.. ගොඩක් දෙනෙක් මට කෝල් කරලා බැන්නා රිප්ලයි පරක්කුයි කියලා. ඒ ඉතින් ගොඩාක් මැසේජ් ඇවිල්ලා තිබ්බා. සහ කෝල් ඇවිල්ලා ඕඩර්ස් හිර වෙලා තිබ්බේ. දැන් චුට්ටක් හදාගෙන යනවා. පොඩ්ඩක් ඉවසීමෙන් ඉන්න, අපි ඔයගොල්ලන්ගේ ඕඩර්ස් කතා කරලා ඔයගොල්ලන්ට එවන්නම්. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. තවත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඕගොල්ලන්ට සුබ දවසක්..